දවස්වල අර COVID-19 ප්‍රශ්නේ හින්දා මාස්ක් එක ඒගොල්ලෝ අනිවාර්ය කරලා තියෙනවා. ඒ වගේම අපි ඩීටේල්ස් වගේක් දෙන්න ඕනේ අතන ඔෆිස් එකට. එතනින් උණ බලලා ඒ හැමදේම කරලා තමයි ආපහු බෝට් එකට දාන්නේ. එහෙම මොකක් ප්‍රශ්නයක් තියෙනවා නම් එතනින් චෙක් කරනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඒකට සුදුමක් දෙනවා. එන්නේ හිතන ප්‍රොසෙස් එක යන්නේ මේ දවස්වල. අපි එතන ඩීටේල්ස් ටික දීලා අපි ආයි බෝට් රයිඩ් එකත් එක්ක එකතු වෙනවා.
ස්නෝකලින් කරේ. ඔන්න ඔය විදිහට තමයි. ඉතුරු 4 දෙනා යනවා.